ඔබ වහන්සේ විමසන්නේ මෛත්‍රී භාවනාව සත්වයන්ට ජීවීන්ට කරන එක පැහැදිලි. භෞතික වස්තුවට මෛත්‍රී භාවනාව වඩන්නේ කොහොමද කියන එක. මේ දක්වා කවුරුත් ඒ ප්‍රශ්නේ මගෙන් අහලා තිබුණේ නැහැ. ඇහුවොත් මීට කලින් මම ඒකට උත්තරේ සපයනවා. මෛත්‍රී භාවනාව පිළිබඳව බුදුරජාණන් වහන්සේ ලෝක සත්‍යයට දේශනා කරන මහා කරණීය මෙත්ත සූත්‍රය, මහා මංගල සූත්‍රය, මහා රතන සූත්‍රය, මහා කරණීය මෙත්ත සූත්‍රය කියන තුන් සූත්‍රය අරන් බලනකොට ඒක කරණීය මෙත්ත කියන මෛත්‍රී භාවනාවක්. ඒක කිසිම තැනක වස්තු පිළිබඳව, ගෙවල් පිළිබඳව, ගස් පිළිබඳව, වැව් පිළිබඳව, ගල් පිළිබඳව, වැලි පිළිබඳව, බොරළු පිළිබඳව මොකවත් සඳහන් කරලා නැහැ. ඔක්කොම පේන සත්තු, පේන්නේ නැති සත්තු, ළඟ සත්තු, දුර සත්තු, ඉපදිච්ච සත්තු, ඉපදෙන්න ඉන්න සත්තු, ඉපදෙමින් ඉන්න සත්තු, දන්න සත්තු, නොදන්න සත්තු. මේ විදියට බුදුරජාණන් වහන්සේ මේ සියලුම සත්ත්ව කොටස් නියෝජනය කළා මිසක් භෞතිකයක් පිළිබඳව නියෝජනය කළේ නැහැ. ඒකට හේතුවක් මොකද්ද කියලා අහුවාම සතර කරලා උදාහරණයක් කියන්නේ. මිනිස්සෙකුට ඕම කරලා අතින් කනට එකක් ගහනවා. ඒ මිනිස්සයා අනේ අසුවලා මට පාර දුන්නා, මගේ කනට ගැව්වා, මට රිදුනා, එයා මට රිදෙව්වා කියන අදහස දරනවා. අපි වතුර වලට එකක් ගන්නවා අතින්. කනට ගැව්වා වගේම වතුරේකට ගන්නවා. වතුර අපට කියනවද, ආපෝ ධාතුව කතා කරලා කියනවද, අන්න අසුවල් උපාසකයා මට ගැව්වා, මම නිකම් හිටියේ, පාඩු හිටියේ, නිශ්ශබ්ද හිටියේ, බලන්නකෝ මට පාර දුන්නනේ කියලා එහෙම කියනවද? ඒකට හේතුව තමයි ආපෝ ධාතුව භෞතික වස්තුවක්, භෞතික ධාතුවක්. ඒකට හිතක් නැහැ. වතුර වලට හිතක් නැහැ. ගස් ගල් වලට හිතක් නැහැ. හැබැයි ශක්තිය තියෙනවා. ඒකට අපි කියනවා භෞතික ශක්තිය. කයේ තියෙනක ප්‍රාණ ශක්තිය, කයෙන් තොරව තියෙනවා භෞතික ශක්තිය. එතකොට මේ භෞතික ශක්ති විශේෂය ශක්තියක් විදියට ක්‍රියාත්මක වෙනවා. අට ගැනීමක් තියෙනවා. අට ගන්නවා කියලා කියන නිර්මාණයක් තියෙනවා. ඒ නිර්මාණයට පවතින කාලයක් තියෙනවා. විනාශ වෙන කාලයක් තියෙන. ඒකට කියන දි รา පත් වෙනවා, ජීර්ණය වෙනවා. රෙදි දිරනවා, ගස් දි รา පත් වෙනවා. එතකොට ඒක දි รา පත් වෙලා යනවා. හැබැයි අපවත් වෙන්නේ නැහැ. මරණයටපත් වෙන්නේ නැහැ. ඇයි? අභාවප්‍රාප්ත වීමේ හැකියාව තියෙන්නේ ප්‍රාණ ශක්තිය තියෙන සිතක් මුල් වෙච්ච ජීවියෙකුට විතරයි. එතකොට මම ලියුමක් දානවා අනුරාධපුරය, ලංකාව, පෘථිවිය, සෞරග්‍රහ මණ්ඩලය කියලා ලියුමක් දානවා. සෞරග්‍රහ මණ්ඩලයට ආවා, ඒ සෝලාර් සිස්ටම් එකේ පෘථිවියට ආවා, පෘථිවියෙන් ලංකාවට ආවා, ලංකාවෙන් අනුරාධපුරයට ආවා. එතනින් යට එයිද? ලියුමේද? ඇයි? අනුරාධපුරයට ආවට පස්සේ ගලෙන් බිඳුණු වැව රජමා විහාර මහවත නම්බර 435. ඔන්න ඔය ටික තියෙන්න ඕනේ. ඒ ටික නැතුව එන්නේ නැහැ. එතනින් යට යන්නේ නැහැ. එතකොට මම මෛත්‍රිය දානකොට එළියට මම දාන්නේ කොහමද? මගේ සිත උපයෝගී කරගෙන, ප්‍රාණය ආයෝජනය කරගෙන මම චිත්ත වීතියක් හදනවා. මෛත්‍රී සාගත, දික්ටි සංප්‍රයුක්ත, අසංකාරිකරි සසංකාරිකරි සිතක් හදනවා. ඒ චෛතසිකය තුල මෛත්‍රිය ගැබ් වෙලා තියෙනවා. මෛත්‍රිය ගැබ් වෙලා තියෙනවා. මෛත්‍රිය අනුගත වෙච්ච චෛතසිකයක්. ඒ චෛතසිකයට මොනවද තියෙන්නේ?
ප්‍රාණ ශක්තිය තියෙනවා. ප්‍රාණ ශක්තිය තියෙනවා. ඒ ප්‍රාණ ශක්තියට අදාළ මුල් වෙච්ච සිතක් තියෙනවා. චෛතසිකයක් තියෙනවනේ. චෛතසික 53න් එකක් තියෙනවා ඒක. දැන් තියෙන ප්‍රශ්නය ඒ ප්‍රාණ ශක්තිය තවත් ප්‍රාණයකට දුන්නොත් ප්‍රාණ දෙක එකයිනේ. එකතු වෙනවද නැද්ද? එකතු වෙනවා. ඇයි? ඒ සත්‍යයේ කයේ තියෙන්නේ සිතක් මුල් වෙච්ච ප්‍රාණයක්. මේකත් සිතක් මුල් වෙච්ච ප්‍රාණයක්. එතකොට මේ සිත මුල් වෙච්ච ප්‍රාණය අතන්ට ගියාම ඒ සිත මුල් වෙච්ච ප්‍රාණයක ලබා ගන්නවා. මෛත්‍රී භාවනාව සාර්ථකයි. ඊටාම සාර්ථකයි. නිකුත් කිරීමේ ක්‍රමවේදයක් ඇත. ලබා ගැනීමේ ක්‍රමවේදයක් ඇත. නිකුත් කිරීමේ ක්‍රමවේදය සහ ලබා ගැනීමේ ක්‍රමවේදය තුල ගැටලු නැති නිසා ක්‍රියාත්මක වීමේ ක්‍රමවේදයක් එතන ඇත. හැබැයි මම සිත මුල් වෙලා ප්‍රාණ ශක්තිය උපයෝගී කරගෙන චෛතසිකයක් හදලා භෞතික වස්තුවට දුන්නාම සිතක් නැහැනේ. එතන තියෙන්නේ භෞතික ශක්තිය ප්‍රාණ ශක්තිය නෙමෙයි. එයාට ඒක ලබන්න බෑ. සිතක් නැහැනේ. එතකොට ඒ තරංගය එයාට ලැබෙන්නේ නැහැ. ඒ නිසා ගස් වලට, ගල් වලට, කළු ගල් වලට, වැලි වලට, බොරළු වලට, පුටු මේස වලට, අල්මාරි වලට, ගෙවල් දොරවල් වලට මෛත්‍රී කළාට මෛත්‍රී භාවනාව වැඩෙන්නේ නැහැ. මෛත්‍රී වෙන්නේ නැහැ. භෞතික විද්‍යාත්මකව, ජීව විද්‍යාත්මකව, රසායනික විද්‍යාත්මකව බලපෑමක් කරන්න බෑ. සත්‍යයක් ඉන්නවා, සත්‍යයේ අසනීපයි. අනේ සෝපත් වෙන්න ඕන. අනේ මේ උපාසක මාත්‍යා හරි හොඳ කෙනෙක් නේ. අපට හරියට දම්පැන් දුන්නා. අපි සංසාරේ එකතු කරපු සියලුම පින් කුසල් වලින් මේ උපාසක මාත්‍යා සෝපත් වෙන්න ඕනේ, සෝපත් වෙන්න ඕනේ, නිරෝගී වෙන්න ඕනේ කියලා මෛත්‍රී කරනවා. ඒ කරන්නේ එයාගේ සිත මෙනෙහි කළන රූපේ මතක් කරනවානේ. මතක් කරනකොට එයාගේ DNA එක තමයි මතක් කරන්නේ. කෙනෙකුගේ ශරීරයේ තියෙන රූප ස්වභාවය එයාගේ DNA ස්වභාවය. මෙයාගේ පොත්තේ පාට DNA එකේ පාට. ඇඩරුව DNA එකේ ඇඩරුව. එතකොට තරංගවල අණුවල ඇඩයක් තියෙනවා, වර්ණයක් තියෙනවා, ක්‍රියාකාරී ස්වභාවයක් තියෙනවා. ඒ ක්‍රියාකාරී ස්වභාවය උන්වහන්සේගේ ක්‍රියාකාරී ස්වභාවය. උන්වහන්සේගේ ඇඩරුව, උන්වහන්සේගේ වර්ණය. හරිනේ? ඒතර මම උන්වහන්සේව මෙනෙහි කරනවා, උපාසකයාව මෙනෙහි කරනවා. ඒ තරංගය යනකොට ඒක ගිහිල්ලා යාගේ කයට වැදිලා ඒ මෛත්‍රී සාගත තරංග එකතු වෙලා එයාගේ ප්‍රාණයත් එක්ක මිශ්‍ර වෙලා ජානවල දැන් තියෙන්නේ අකුසල අවදි වෙලා ඒ නිසා අසනීප වෙලා මෛත්‍රිය මිශ්‍ර වෙලා අර අකුසල තරංගවල ධාරිතාව මෙල්ල වුණොත් අඩු වුණොත් යටක් ගාලා සනීප වෙනවා. අපි මෛත්‍රී භාවනා කළා, මෛත්‍රිය වැඩුවා බලන්න උපාසක මත ඉක්මනට සනීප වුණානේ. අර අකුසලෙ මෙල්ල වෙනවා, తాවකාලිකව මෙල්ල වෙනවා. මෙල්ල වෙලා යටපත් වෙනවා. යටපත් වෙලා අර කුසලයේ ධාරිතාව වැඩි නිසා ඒ කුසලයේ ධාරිතාව ජහනවල තැන්පත් වෙලා තියෙන අනික් කුසල් ටිකත් අවදි කරලා අරකින් එයාව සනීප කරලා නිරෝගීමත් භාවයට පත් කරනවා. එතකොට ලෞතර බුදුරජාණන් වහන්සේ අපේ ගෞතම බුදු පියාණන් වහන්සේ මෛත්‍රී භාවනාව කරණීය මෙත්ත සූත්‍රයේ විසින් දේශනා කළා. දැනට කලින් හිටපු කිසිම බුදු පියාණන් වහන්සේ නමක් භෞතිකයට මෛත්‍රී භාවනාව වඩන ක්‍රමයක් දේශනා කරෙත් නැහැ. එහෙම සූත්‍රයක් අනුශාසනා කරෙත් නැහැ. මොකද ඒකට හේතුව සිතක් නැත්තම් අපේ පණිවිඩය ලබා ගැනීමේ හැකියාව යාට නැහැ. දැන් මම සත්‍යයකට මෛත්‍රී කරනවා, වස්තුවකට මෛත්‍රී කරනවා. බලන්න දැන් දෙකක්. එකක් තමයි ප්‍රාණ ශක්තිය මුල් කරගත්තා වූ සිත ප්‍රධාන කොට ගත්තා වූ සත්‍යයකට මෛත්‍රී කරනවා. පංචභූත මුල් කරගත්තා වූ පංචභූත ප්‍රධාන කොට ගත්තා වූ භෞතික වස්තුව මුල් කරගත්තා වූ වස්තුව පුටුවකටත් මෛත්‍රී කරනවා. හැබැයි ඒ පුටුවට මෛත්‍රී කළාට පුටුවට මෛත්‍රිය ලැබෙන්නේ නැහනේ. හැබැයි සත්‍යයට මෛත්‍රී කරනවානේ. සත්‍යයට මෛත්‍රී ලැබෙනවානේ. හැබැයි ඒ සත්‍යයට මෛත්‍රී කරනකොට එයාට පුටුවක් ලැබෙන්න තිබුණොත් ඒ පුටුව එයාට ලැබෙනවා.
ඇයි ඒ? අකුසලේ යටපත් වෙනකොට මෛත්‍රියෙන් එයාගේ ප්‍රාණය පෝෂණය වෙනකොට ඒ පෝෂණය වෙන මෛත්‍රියේ ධාරිතාවෙන් එයාගේ අකුසලේ යටපත් වෙලා කුසලයේ අවදි වෙනකොට ඒ කුසල් වල තියෙන ඔක්කොම හොඳ දේවල්නේ. පුටු ලැබෙන්න තියෙනවා, අල්මාරි ලැබෙන්න තියෙනවා, ඉඩම් ලැබෙන්න තියෙනවා. එයාට එකපාරටම පැවිදිකම ලැබෙන්න තියෙනවා. අවුරුද්දක්වත් යන්නේ නැහැ. පැවිදිලා මාස දෙකක් තුනක් යනකොට උපසම්පදාව ලැබෙන්න තියෙනවා. පූජනීය ගෞරවය, සාංගික දාන, මාර්ගය, කල්යාණ මිත්‍ර ඇසුර ඔක්කොම ටික ලැබෙනවා. බත්තලට ඉතක් නැහැ. හැබැයි එයාට මෛත්‍රී කළාම එයාගේ අකුසල යටපත් වුණාම එයාට ඒ අවදි වෙච්ච කුසලය හේතු කොටගෙන ඒ ඉතක් නැති වතුර ටිකයි බත් ටිකයි හම් වෙනවා. එතකොට සත්වයාගේ පරිභෝජනය සඳහා නිර්මාණය වෙච්ච සියලුම භෞතිකයන් සත්වයාගේ කුසල් අකුසල් වලට අනුව පරිභෝජනය වෙනවා, උවමාරු වෙනවා, ක්‍රියාත්මක වෙනවා. මෙන්න කාරණේ. එතකොට ඒ සිද්ධාන්තයට අනුව සමීකරණයට අනුව සත්‍යයයි සුවපත් වෙන්න ඕනේ. ඒකට අදාළ භෞතික ක්‍රියාවලිය ඉබේ සිද්ධ වෙනවා. ඒකට මෛත්‍රියක් අවශ්‍ය නැහැ. සත්‍යය තමයි සුවපත් වෙන්න ඕනේ. සත්‍යය තමයි නිවැරදි වෙන්න ඕනේ. මම මෛත්‍රී කරනකොට මෛත්‍රී ධාරිතාව වැඩි වෙනකොට නිකම් පොළවේ දාලා තින්නේ. උපාසකයව. රෝහලින් ඇයි ඇඳන්නේ? එකපාරටම මේ දෙන්නේ තුනේ ඩිස්චාර්ජ් වෙනවා. ડોක්ටර්ට හිතලා මෙයාට ඇඳක් දෙන්න ඕනේ කියලා. කියන මෙයාව දාන්න නෑ ડોක්ටර් තව ලෙඩ නම් කමන්නේ මෙයාව දාන්න කැඳට. බලන්න ගින්න පිළිවෙල ලස්සනට ඉන්නවනේ. හරිම සංවරය මෙයාව දාන්න. අර කෑ ගන්න කටේ මොයි කියද? මෙයාව දාන්න. ඇඳක් හම්බ. අයි මෛත්‍රිය යාට කරන්න එයාගේ ප්‍රාණයට එයාගේ ඥානවල තොරතුරු වලට මේක එකතු වෙලා අර අකුසල් ටික යට ගිහිල්ලා කුසල් ටික අවදිලා. මේ මොකද මෙයාට දැන් හොඳයිද? අර බේත ගෙනල් ගන්න සෙලන්නේ නැද්ද මෙයාට? ගෙදරින් කවුරු බලන්න ආවේ නැද්ද? මෙයාට මේ කැම ටික දෙන්න ළඟ ඉඳලා කැම කරනවාද කියලා බලන්නකෝ. මාර වැඩි. අර ඔක්කොම ටික වෙනස් වෙලා. ඒගොල්ලෝ ඇසිරෙන විදිය, අපි දිහා දකින්න විදිය, උපස්ථාන ඔක්කොම වෙනස් වෙලා. මෛත්‍රිය ලැබුණාම මෛත්‍රියට අදාළ කුසලයේ ශක්තිමත් වුණාම අකුසලයේ දුර්වල වෙලා යටපත් වුණාම අර භෞතික ටික ඔක්කොම වෙනස් වෙලා යාට ඕන විදිහට භෞතික පරිසරය හැදෙනවා. ඒකට මෛත්‍රියක් අවශ්‍ය නැහැ. මෛත්‍රිය අවශ්‍ය ඒ භෞතිකය පරිභෝජනය කරන ඒක පාලනය කරන ඒක භුක්ති විඳින සත්‍යයටයි මෛත්‍රිය අවශ්‍ය. ඒ නිසා කරණීය මෙත්ත සූත්‍රයේ කිසිම තැනක භෞතික වස්තුව ගෙවල් දොරවල් පිළිබඳව මෛත්‍රී කරන්නේ නැහැ. සියලුම දිශාවල වල ඉන්න සත්‍යය තමයි මුල් කරගෙන තියෙන්නේ. පදනම් කරගෙන තියෙන්නේ. සත්‍යයට මෛත්‍රී කළාම ඒ මෛත්‍රී කරනකොටගෙන භෞතික පරිභෝජනය කිරීම සහ භුක්ති විඳීමේ අවශ්‍යතාවය ඒ පරිසරය නිකම්ම සකසනවා. දැන් මට පිපාසයි වතුර ලැබෙන්නේ නැහැ. කවුරු හරි කෙනෙක් මට මෛත්‍රී කරනවා නේ ස්වාමීන් වහන්සේ අපිට කොච්චර ලස්සන දාම් කාරණයක් කිව්වද සෝපත් වේවා කියලා මට මෛත්‍රී කරන බණ අහලා පෑදිලා. ඒ තරංගල වදින්න පැන් ලැබෙන්නේ නැති අකුසලේ මොකවත් වෙන්නේ ඒකේම තියෙනවා. මෛත්‍රිය ශක්තිමත් වෙලා අර තරංග ඇවිල්ලා මගේ DNA එක එකතු වෙලා කුසලේ ශක්තිමත් වෙනවා. ශක්තිමත් වෙනකොට ශක්තිමත් කුසලයේ ඉදිරියේ අකුසලෙට ඉන්න බෑ. එයා යටපත් වෙනවා. తాවකාලිකව කී කරනවා. අර මහා මරවරයෙක් ඉස්සරහා සාමාන්‍ය මිනිස්සුක්ම කී කරුවෙන්නේ. එයාගේ අරයා කී කරනවා. ස්වාමීන් වහන්සේ ටික කවුව වගේ තමිල් ගෙඩියක් පලඳමුද? වතුර පිපාසයෙන් වතුර ඉල්ල කිය වතුර ලැබුණ මට තැඹිලි ලැබෙනවා. හිතන්නේ අන්න අර තරංග එකතු වෙලා. තැඹිලි ගෙඩියට හිතක් නැහැ. හැබැයි මට හිතක් තියෙනවා. මට මෛත්‍රිය ලැබුණාම කුසලයේ සම්පූර්ණ වුණාම ශක්තිමත් වුණාම මට හදාලා ඉතක් නැති තැඹිලි ගෙඩිය මගේ වසඟයට පැමිණිලා මගේ පරිභෝජනයට යටත් වෙනවා. ඉන්න අපි භෞතික වස්තු එකකටවත් මෛත්‍රී කරන්නේ සත්‍යයන්ට තමයි මෛත්‍රී කරන්නේ. හේතුව මෛත්‍රිය වඩන මම ජීවියෙක් එනම් ප්‍රාණ ශක්තියක් මගේ ළඟ තියෙන්නේ. ඒ ප්‍රාණ ශක්තියෙන් තරංගය තවත් ප්‍රාණ ශක්තියට දුන්නොත් විතරයි ආයෝජනය වෙන්නේ, ලබා ගන්නේ, පරිභෝජනය වෙන්නේ. එහෙම නැතුව මම භෞතිකයට දුන්නට මගේ ප්‍රාණ ශක්තිය හැබැයි මම දීලා තියෙන්නේ භෞතික ශක්තියට ශක්ති පද්ධති දෙකක්. ඉතක් නැහැ. ඒ නිසා ඒකෙන් කර්මයක් හැදෙන්නේ නැහැ. දැන් මම කෙනෙකුට කතා කරලා මෛත්‍රී කරනවා. සෝපත් වෙනනේ මාත්‍ය සෝපත් වෙනවා. ඒ මාත්‍යගේ කයේ
මගේ ප්‍රාණය එකතු වෙලා එයාගේ කුසලයේ ශක්තිමත් වුණාම එයාට ඉතින්නෙම හාමුදුරු හම්බ වෙන්න යන්නේ. අර සිල්වත් හාමුදුරුවෝ භාවනා යෝගී හාමුදුරුවෝ ඇයි එයාගේ ප්‍රාණ ශක්තිය වැඩිපුරම තියෙන්නේ මම යවපු තරංග. එහෙනම් මාව මතක් වෙනවා, මාව සී වෙනවා, මාව මෙනෙහි වෙනවා, මං ගැනම කල්පනා වෙනවා. කවුරුහරි දැක්කාම අනේ අපේ හාමුදුරුවෝත් ඉන්නවනේ මේ විදිහටම සිවුරු හැදලා මේ පාටනේ පොරන්නේ. එහෙම හිතෙනවා. එහෙම හිතනවා මාව අම්බ වෙන්න එනවා. එනකොට මට මොනාරි ගිලම්පත එකක් අරන් එනවා. ඇයි? එයාගේ ප්‍රාණයට මගේ ප්‍රාණය එකතු වෙලා තියෙනවා. හැබැයි භෞතිකයට එන දැන් මට භෞතිකයට එකතු වෙන්නේ නැහැ. එතන ඉතක් නැහැ. එතකොට දැන් ඔබ වහන්සේට පැහැදිලි මෛත්‍රී භාවනාව භෞතිකයට කරන්නේ නැහැ. හැබැයි සත්‍යයන්ට වපමණයි කරන්නේ. දැන් මේ ටික මාසෙට පැහැදිලිද? වෙන ක්‍රියාවක ඉන්නකොට, උපස්ථානයක් ලබනකොට, වෙන වැඩක යෙදিলা ඉන්නකොට ධර්මයේ සාකච්ඡා කරන්නේ නැහැ. එහෙම කෙරුවොත් ඒක ඒ ධර්මයට කරන මහා විශාල අගෞරවයක්. ඒ ධර්මයේ මතු සංසාරය අපට අවබෝධ වෙන්නේ නැහැ. එයා අපට අනුකම්පා කරන්නේ. නාම රූප වල ඉන්නවා. එයා අපට විවර වෙන්නේ නැහැ. විවෘත වෙන්නේ නැහැ. සැඟවිලා ඉන්නවා. ඉන්න ධර්මයේ කතා කරනකොට අය සම්පූර්ණ නිදාස් කරනවා. බාහිර දේවල් වලට නිදාස් වෙනවා. සම්පූර්ණ අදවතින්ගේ ගෞරවයට දුන්නොත් තමයි එයා අපිට එකතු වෙන්නේ. එයා බවට අපිපත් වෙන්නේ. එතකොට කතා කරන්නේ අපි නෙමෙයි විශ්වය. විශ්ව ශක්තිය තමයි කතා කරන්නේ. පුතේ නේ. නමුත් වඩපු එක අපිට කියන්න නිදාස තියෙනවනේ. තේරී ගාථා කියලා කියන්නේ තම තමන් වඩපු දේවල්, තේරුම් ගත්ත දේවල් අනිත් අයගේ නිවීම පිණිස මම නිවුණා නම් ඒක මට තව කෙනෙකුට කියන්න පුළුවන්. ඒක පොතේ තියෙන්න අවශ්‍ය නැහැ. පොතේ තියෙන්න අවශ්‍ය නැහැ. ඒක වඩපු එකක් නේ. එයාට තේරිච්ච එකක්. ඒක කතා කරන්න බුදුරජාණන් වහන්සේ නිදාස තියලා තියෙනවා. මගේ ජීවිතේ මට ලැබිච්ච අත්දැකීමක් කියන්නේ. මට අවුරුදු 16 ඉවරයි. 16ක්. සත්තුන්ට මෛත්‍රී කරන ක්‍රමයක් මගේ ගුරුවරයෙක් මට කියලා තිබුණා. සියලු සත්‍යයන්ට මෛත්‍රී කරන දෙයක් සුවපත් වේවා කියන වචනේ තමයි අපිට කියලා දුන්නේ. එක සංස්කෘත වචනයක් අපිට කියලා දුන්නා. ඒකේ මේ අල්ලා යන වචනයක් තියෙනවා. ඒ වචනේ දැන් මම කියන්නේ එක තපස්වරුන්ට කියලා දෙන වචනයක්. ඒ වචනය උච්චාරණය කරනකොට දිවේ අග්ගිස්ස උඩුතල්ලට වදිනවා. මට කියලා දුන්නා සත්තුන්ට මෛත්‍රී කරන්න ඕනේ මෙන්න සුවපත් වේවා කියන මේ වචනේ. සංස්කෘතවල තව හොඳ ලස්සන වචන තියෙනවානේ සුවපත් වේවා කියන්න. සුබං සුවපත් වෙන්න. හොඳ වචන, ලස්සන වචන තියෙනවා. සුබ වේවා, යහපත් වේවා, මේ අමදේම ප්‍රිය වේවා, ප්‍රියමනාප ලෙස සිද්ධ වේවා. මේ වගේ ගොඩක් වචන තියෙනවා. එක එක අවශ්‍යතාවයට අනුව ඒ වාක්‍ය වලට ගැළපෙන විදිහට හදපු වචන. එයි මේ වචනේ තෝරගත්තේ. මෛත්‍රී භාවනාව කරන්න සංස්කෘත වලින් මේ වචනෙට මේ වටිනාකම දුන්නේ. දැන් මේක ප්‍රශ්නයක් මට. දැන් මම ගුරුවරයාගෙන් අහන්න ගියේ නෑ. මම වාඩි වෙලා ඒ වචනේ කියනකොට ඒ දිව කෙලින් තියලා කියන්න බෑ. කියනකොට අරක උඩට එනවාමයි. මොනවද එතන තියෙන්නේ? උඩුතල්ල වල ටච් වෙනකොට ඔළු ගෙඩිය කෙලින් ඉරක් ඇඳලා මේ පැත්තට ඉරක් ඇඳලාම සෙන්ටර් එක තියෙනවානේ. ඒ සෙන්ටර් එකට තියෙනවා මනෝන්මණි කියලා චක්‍රාවක්. අපි හිතන්නේ චක්‍ර 7යි කියලා. චක්‍ර 32ක් තියෙනවා. 32 නම් ටික කියන්නද? මතක තියාගන්න අමාරුයි. පස්සේ කියන්න. මේ මනෝන්මණි කියන චක්‍රාව ඇක්ටිව් වුණොත් මුලයේ තඹක තියෙනනේ. ඒක උණු වෙලා එක බිඳුවක් වතුර බිඳුවක එක බිඳුවක් ඒකෙන් සාරය යටි දිව හරහා දිවට එනවා. මේ පැණි වල රස 1000 ගුණයකින් data
දත්ත ගබඩා වෙන්නේ 10 ඉන්නේ. මේකෙන් 10 කරකෙන් එකයි, අරකෙන් 10 මේකෙන් එකයි, මේකෙන් 10 කරකෙන් එකයි. එහෙම 10කින් යන්නේ. ඒ වගේ මීපැණි වල රස 1000 ගුණයකින් වැඩි වුණොත් ඒ රස හිතන්න පුළුවන්ද? එහෙම රසක් දැනෙනවලු දිවට. එහෙම දැනුනොත් මාස 6කට වතුරයි කෑමයි නැතුව ජීවත් වෙන්න පුළුවන්ලු. ඒක ඇක්ටිව් කරන ක්‍රමය. එතකොට ඒම සතුටක් දැනුනාම එයාගේ මෛත්‍රිය ගලනවා එයාට. එතකොට මේම ක්‍රමයක් ඔයාගෙන තපස්සුරු. එතන මේ ඉල් શબ્ද නිසා මේක වෙන්නේ. මේක තමයි මේකේ තියෙන විද්‍යාව. මේක භෞතික විද්‍යාත්මකව තමයි මේ වචනේ හදාගෙන තියෙන්නේ. මේ වචනේ මේ සෙල්ලම් වචනයක් නෙමෙයි. ඒක තුල මේ වගේ විද්‍යාවක් සංගවලා තිනවා. ඒකට හේතුව මේක මේ විදිහට වෙන්නේ කියලා. පස්සේ දැන් මම කල්පනා කරනවා දැන් මොකුත් වැඩ නැහැනේ. සාමාන්‍ය සතියක් දෙකකට තමයි වචනයක් දෙකක් කතා කරන්නේ. කතා කරන්න හේතු නැහැ. නිකන් ඉන්නවා. ඉතින් ඔය ඉන්නවා. ඔහාදීලා බලන් ඉන්නවා. භාෂාවල් සමාට අමතකයි සිතුවිලි වලින් මේකයි මේම වෙන්නේ. එහෙම හිතනවනේ. ඒතකොට කතා කරනවා. හැබැයි කතා කරන්නේ එක එක භාෂාවල. අපේ හොඳට මතක තියෙන භාෂාවකින් මොනවද එකක් මතක් කරනවා. කල්පනා කරනවා. හැබැයි වචන වලින් එළියට එන්නේ නැහැ. ඒකට මට හිතුණා සත්තුන්ට අපි මෛත්‍රී කරනවානේ. සෝපත් වේවා කියලා මෛත්‍රී කරනවානේ. භෞතික වලට මෛත්‍රී කරන්නේ නැහනේ. එහෙම කිසිම ශ්ලෝකයක් ලියලා නැහනේ. සතා හැදිලා තියෙන්නේ මොන වලින්ද? පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ පංචභූත වලින්. එහෙනම් භෞතිකයේ පංචභූතනේ. විඥානයේ තියෙනවා. ඉතින් කමක් නැහැ. ඉතින් සිත තියෙනවා. නමුත් තියෙන්නේ පංචභූතනේ. එහෙනම් පංචභූත වලට මෛත්‍රිය ලැබෙන ක්‍රමයක් තිබිලානේ. ඇයි භෞතිකයට ලැබෙන්නේ නැත්තේ? ලැබෙන්න ඕනේ නේ. එහෙනම් පංචභූත වලට මෛත්‍රී කරන ක්‍රමයක් විශ්වයේ සංගවිලා තියෙනවා. ඒක කවුරුත් අත්දැක බලලා නැහැ. මම අත්දැක බලනවා. දැන් මම මගේ ජීවිතේ වෙන් කරා මාස 3ක්. උදේ ඉඳලා රැ වෙනකම් පැය 20ක් විතර පඨවි ධාතුව දැකලා සුවපත් වේවා කියලා ඇස්සරලා පඨවි දැක්කාම නිකන් වඩා ගන්න හිතෙනවා. හරිම ආදරේ පඨවියට. පඨවිට හරි ආදරේ. මේ දාහනේ හම්බ වෙනවා. ඉතින් රොටියේම දැකලා මම අතගාලා බලනවා. පඨවි ධාතුව මං වෙනුවෙන් ආහාරයක් බවට පත් වුණා. මගේ කුසගින්න නිවන්න පඨවි ධාතුව පරිණාම වුණා. බොහොම පිං කියලා හරිම ආදරේ මතගාලා බලනවා. තන් වළඳනකොට ආපෝ ධාතුව මගේ පිපාසය වෙනුවෙන් තන් බවට පත් වුණා. මීට වඩා සැර ඇසිඩ් එකක් වුණා නම් මම බොන්න බෑ මට. පඨවි ධාතුව මගේ පිපාසය වෙනුවෙන්, ආපෝ ධාතුව මගේ පිපාසය වෙනුවෙන්, වායෝ ධාතුව මගේ පිපාසය වෙනුවෙන්, ප්‍රාණවායුවේ පිපාසය වෙනුවෙන්, දියරවල පිපාසය වෙනුවෙන්, ආහාරවල පිපාසය වෙනුවෙන් පරිණාම වෙලා මාර වැඩි. ඒක වඩන්න පටන් ගත්තට පස්සේ මට දාහනේ වැරදුනේම නැහැ. මම නිකන් හිතනවා මේ උදේ දාන්නේ මේම තිබුණොත් හොඳයි කියලා නිකන් හිතලා නිදා ගන්නවා. උදේට ඒක ඇදිලා. හිතා ගන්න බෑ කොහොමද මේක උනේ? මට හිතපු එකමනේ හම්බුනේ. මේ විදියටමනේ. වෙනසක්වත් වෙලා නැහනේ. මම පඨවියට මෛත්‍රී කරන්න පඨවිය මට සෙනෙහබර වෙනවා. පඨවිය මං බවට පත් වෙනවා. මම පඨවිය බවට පත් වෙනවා. පඨවියෙන් මගේ කර්ම තියෙනවා නම් ඒ ඔක්කොම ටික යටපත් වෙලා යාපත විතරයි වෙන්නේ. වැටුණත් පඨවිය අතින් අල්ලනවා වගේ මාව අල්ලගෙන අස්තියක් කැඩෙන්නේ නැහැ. තුවාල වෙන්නේ නැහැ. ඊරෙන්නේ නැහැ. එක ලේ බින්දුවක් එන්නේ නැහැ. පඨවිය මට රිදෙන්න දෙන්නේ නැහැ. පඨවියට වැදිලා ඇති වෙන වේදනාව මගේ සිතට දැනෙන්න දෙන්නේ නැහැ. ඒකට තමයි මම දැනගත්තේ මේ පඨවියට මෛත්‍රී කළාම පුදුමාකාර විදියට මාව ආරක්ෂා කරනවා, පරිස්සම් කරනවා. මේ පඨවි ධාතුව මගේ දෙමව්පියෝ වෙලා මට සෙනෙහබර වෙලා ආපෝ ධාතුව පිළිබඳව මෛත්‍රිය වැඩුවා. වතුර දකින්නකොට ඇස්වල කඳුළු පිරෙනවා. ඒ තරම් සෙනෙහබරයි. මට කවදාකවත් වතුර නැති වෙලා තිබුණේ නැහැ. මම ඉන්න තැන මට වතුර හම්බ වෙනවාමයි.
ආසදියා බලලා මට පිපාසයි කියලා හිතුනාම විනාඩි 45ක් පැයක් විතර යනකොට පැයක් ඇතුළත විනාඩි 60ක් යන්න කලින් නිකන් වයින්නවා. වයි වලාකුළු නැහැ නිකන් පොදක් යනවා. වතුර එනවා. සම්පූර්ණ වේලිලා ඇඹරිලා ගිය කඳු උල්පත් වතුර තියෙනවා. සස්රික වෙනවා. ආහාරලා බැලුවම වතුර තියෙනවා. මිනිස්සු කියනවා මේ කන්දේ වතුර නැහැ. නමුත් වතුර තියෙනවා. පටවියට මෛත්‍රී කරන්න පටවියෙන් තියෙන දුක් අඩු වෙලා පටවියෙන් යාපත සිද්ධ වෙන්නේ යම්සේද ආපෝ ධාතුවටත් මෛත්‍රී කරන්න ආපෝ ධාතුවෙන් අපිට ලැබෙන්න තියෙන දුක යටපත් කරලා අපට සියලුම පැත්තකින් යාපතම කරනවා. වායෝ ධාතුවට මෛත්‍රී කරන්න වායෝ ධාතුව හරිම සෑල්ලු වෙලා හරිම මීරි වෙලා ඇඟට වදිනකොට මාර සනීපයක් දැනෙනවා. කලිනුත් වැදුනා. හැබැයි ඒ වායෝ ධාතුව අපට ස්පර්ශ වුණාට අපිට සනීපයේ ඇඟීම දුන්නේ නැහැ. දැන් මෛත්‍රිය වඩන ප්‍රතිශතය වැඩි වායෝ ධාතුවට. ස්පර්ශ වේගෙන යනකොට නිකන් අම්මා ඔළුව අත ගන්නවා වගේ. ඒ උණුසුම දැනෙනවා. ඒ සෙනෙහස දැනෙනවා. වායෝ ධාතුව ස්පර්ශ කරගෙන යනවා. මෙන්න මේ විදියට ආලෝක ධාතුව තේජෝ ධාතුවට මෛත්‍රී කරනවා. තේජෝ ධාතුවට මෛත්‍රී කරනවා. සීතල ඉන්න බෑ. හැබැයි කවදාකවත් සීතල දැනෙන්නේ තේජෝ ධාතුව අපෙත් එක්ක වාසය කරනවා. ධානයක් වඩන්න මාස 3ක් යනවා. මම දවස් 7න් වඩපු දවස් තියෙනවා. ගුරුවරයා උඩ ගියා. කොහොමද? How is possible? කොහොමද මේක පුළුවන් වුනේ? මම දන්නේ මට ටක් ගාලා තේරුණා. ඇයි මම පටවියට අප්‍රමාණ සෙනෙහබර නිසා මෛත්‍රී නිසා පටවි ධාතුව රිදවන්නේ අයියෙන් පය ගහන්නේ ගල් වලට ගහන්නේ ගස් වලට තඩි බාන්නේ අතු කඩන්නේ කොළ කඩන්නේ පටවි ධාතුවට කිසිම කරදරයක් කරන්නේ තනකොළ ගහ පාගන්නේ. ඒ මෛත්‍රිය නිසා පටවි ධානයට වාඩි වෙච්ච ගමන් පටවිය මට කතා කරනවා. මට මාස ගණන් දුක් වෙන්න දෙන්න ටක් ගාලේ අවබෝධය විවර කරනවා. ඥාන වලින් අවදි කරනවා. එළියේ තියෙන නාම රූප වලින් ටක් ගාලේක මතු කරලා මට ඒ අවබෝධය ටක් ගාලා දෙනවා. ටක් ගාලා තේරෙනවා. දින කීපයක් ඇතුළත තේරෙනවා. හරිම වේගෙන් අර අවබෝධ වෙලා ප්‍රත්‍යක්ෂ වෙනවා. ආපෝ ධාතුවට කතා කරලා මට මේ ආපෝ ධාතයේ තියෙන විද්‍යාව මට කියන්න කියලා කිව්වාම වතුර ටිකක් අතට අරන් කතා කරාම ඒ ආපෝ ධාතුව මට කියනවා අතට ගත්ත විලේ ඉඳලා අපි සෛල ඇතුළට උනනවා වතුර වල අවශ්‍යතාවයක් තියෙනවා. ඒ අවශ්‍යතාවයට අපි උනනවා. ඈට පේන්නේ නැති වායුවෙත් අපි ඉන්නවා. ජල වාෂ්ප විදියට ඉන්නවා. ඇඟට උලන් වදිනකොට අවශ්‍ය වතුර ටිකෙන් අපි ඇතුළට ගිහිල්ලා අවශ්‍ය ප්‍රතිශතය ඇතුළෙන් සම්පාදනය කරනවා. කයට ඒම වතුර නැතුව මැරෙන්න දෙන්නේ නැහැ. මාර වැඩි. ඈට පේන්නේ නැති වතුරක් තිබිලානේ. ජල වාෂ්ප උලගේ ගලාගෙන ගිහිල්ලා ඇඟට වැදිලා ඇතුල් වෙලා ඒගොල්ලෝ කයත් එක්ක එකතු වෙලා කයේ කොටසක් වෙලා කයේ උෂ්ණය අඩු කරලා සෛලවල ආරක්ෂාව වැඩි කරලා මාර වැඩි මෙච්චර සයන්ස් එකක්. අපි ඇඟට දාලා බලන්න සෛලවල තියෙන සේරම අපිරිසිදු ටික අපි අයින් කරනවා. ලෝභ දේශ මොහ රාග වෛර කියන කෙලෙස් වලින් ඒ තරංග වලින් සෛල අපිරිසිදු වෙලා තිබුණොත් කඩතොල් වෙලා තිබුණොත් ඒවා අසත්පුරුෂ වෙලා තිබුණොත් ආපෝ ධාතු අපි ඔළුවට දාලා නාවල බලන්න සේරම ඒ කළු තරංග ටික අපිරිසිදු තරංග ටික අපි ඔක්කොම අයින් කරලා හොදලා පිරිසිදු කරනවා. හේතුව තනි ඉලෙක්ට්‍රෝන එක අපිට විතරයි පුළුවන් තවත් අණුවක තියෙන ඒක ගලවන්න. ඒ නිසා රෙදි අපිරිසිදු වුණත් මූණ අපිරිසිදු වුණත් අත් අපිරිසිදු වුණත් පාත්‍රය අපිරිසිදු වුණත් ඔක්කොම ඕදන්න ගන්නේ වතුර. වතුර වල තනි ඉලෙක්ට්‍රෝන එක ඕනම එකක් පිරිසිදු කරන්න පුළුවන්. සෛල පිරිසිදු කිරීමේ හැකියාවක් ඒ නිසා තමයි තියෙන්නේ. ආපෝ ධාතුව බීලා බලන්න හැම සෛලයකටම ගලාගෙන යනවා. කටට ගන්නකොටම යටිපතුලට වෙනකම් අපිට ගලාගෙන යන්න පුළුවන්. අපි කෑම වගේ නෙමෙයි, පටයි වගේ නෙමෙයි. ආමාශයට ගිහිල්ලා තැම්බිලා පිච්චිලා HCl එක තැම්බිලා ලේ වලට ගිහිල්ලා එච්චර යන්නේ.
මේන් ගන්නකොට යටිපතුල වෙනකම සෛල අස්සෙන් ගියා. සෛල දෙක අස්සේ ඉඩසෙන් අපි ගියා. කඩාගෙන යනවා. ඒ නිසා හිටගෙන බොන්න එපා. යටිපතුලින් වතුර එන්න පුළුවන්. වාඩි වෙලා බොන්න. පොඩ බොන්න. දිවට හොඳට තවරලා දිවේ තියෙන HCl එක හොඳට තෙමලා එවන්න. එතකොට වතුර ප්‍රතිශතය වැඩි කයට උනන ලබා ගන්න. සමහර විට අපි එකපාරට බොනවා දිවට වදින්න නැත බඩ ගාලා. එහෙම බිව්වාම දිවට තැවරිලා නැහනේ. දිවේ තියෙන කෙල වැඩිලා නැහනේ. ඒ නිසා ඒ වතුර ගොඩාක් ප්‍රතික්ෂේප වෙනවා. ඒවා කැසිකිලි වලින් එළියට යනවා. ඉමින් බොන්න, දිවට හොඳට තෙමලා බොන්න, දිවේ වද්දලා යවන්න. 99%ක්ම අපි කයේ ප්‍රයෝජනෙට ගන්නවා වතුර. පොඩ්ඩයි එළියට යවන්නේ. කැසිකිලි බර එන්නේ නැහැ. කැසිකිලි යවන්න මොකවත් නැහැ. ආහාරයේ 30 දෙවතාවක් විකලා අරන් බලන්න. සම්පූර්ණ ආහාරය එහෙමම කයට ගන්නවා. වැසිකිලි යන්නේ. වැසිකිලි යන්න ඉතුරු වෙන්නේ නැහැ මොකවත්. මෙන්න මේ විදිහට පඨවි ධාතු, ආපෝ ධාතු, වායෝ ධාතු, තේජෝ ධාතු. ඒ තේජෝ ධාතුවේ තියෙන අණු ආලෝකේ වැදුනා මේ සෛල දෙක අස්සෙන් ගිහිලා ලේ වලට මිශ්‍ර වෙලා ලේ උඩට යනකොට මොලේ දැනගන්නවා දැන් වෙලාව කීයද කියලා. ඒ ආලෝකේ වෙලාව තියෙනවා. ඔහලෝසුව තියෙනවා. ඒකට සාපේක්ෂව එයා බඩගිනි හදනවද, නිදිමත හදනවද, මෙයාව කාර්යබහුල කරනවද, මොනවද කරන්නේ? මොන විදිහේ ක්‍රියාත්මක වෙන්න ඕන? ඒකට අදාළ හෝමෝන් ටික ඔක්කොම අවදි කරනවා. සම්පූර්ණ කය ස්නායු ඔක්කොම ක්‍රියාත්මක කරනවා. අපිව නඩත්තු කරනවා, පාලනය කරනවා, ක්‍රියා කරනවා, ප්‍රතිචාර දක්වනවා. එහෙනම් පංචභූත වලට මෛත්‍රී කළාම පංචභූත වලින් අපට වෙන්න තියෙන සියලුම ආපදා 75% යටපත් කරන්න පුළුවන්. පංචභූත සියලුම නිර්මාණ සත්වයන් සහ භෞතිකයන් ඔක්කොම අපිට ඕන විදිහට ක්‍රියාත්මක වෙනවා. අපේ යහපතට ක්‍රියාත්මක වෙනවා. ඉල්ලන්නේ මොනවද? ඒක ළඟම තිබුණොත් විනාඩි 15-20න් අතටම් වෙනවා. කොතනද තියෙන්නේ ඒක නේ කාන්දම වගේ ඇදිලෙනවා. ඒ පටවියට මෛත්‍රී කරලා වැඩි නිසා පටවිය අපට සෙනෙහි බරයි. අයිස්ක්‍රීම් එකක් තියුණොත් හොඳයි. පොඩ්ඩක් ඉන්න බලන්න. මීටර් 100ක් දුරින් පොඩ්ඩක් ඉන්න ටක් ගාලා එයාව ඇදලා අරන් ගන්න ළඟට ඇවිල්ලා අයිස්ක්‍රීම් එක දීලා යනවා. මෛත්‍රී කළාම පංච භූතත් එක්ක අපේ ප්‍රාණයට තියෙන සම්බන්ධය වැඩි. දරුවෙක්ව දෙමව්පියෝ බලා ගන්නවා වගේ පංච භූත අපිව බලා ගන්නවා, ආරසා කරනවා. කවදාකවත් දුකක් දෙන්නේ නැහැ. තට්ටු දෙකෙන් වැටුණත් අස්ති බින්දෙන්නේ නැහැ. දැල්මක් තියෙනවා පොඩ්ඩක් අත ගෑවම හරියනවා. මොකවත් වෙලා නැහැ. සුනාමියට වුණා බේසමෙන් ගිහලා පොල් ගහ උඩ ඉන්නවා. මොකවත් වෙන්නේ නැහැ. එයාට අත තියන්නේ නැහැ. පංච භූත වලට මෛත්‍රී කරන ක්‍රමේ මට අවුරුදු 16 විතර අවබෝධ වුණේ. ඊටන් පස්සේ මම අතෑරියෙම නැහැ. වඩාගෙන ගිහිල්ලා අවුරුදු 2ක් විතර යනකොට අසාමාන්‍ය විදිහට ප්‍රතිඵල. අසාමාන්‍ය විදිහට පංච භූත පිළිබඳ අවබෝධ, ඒ විද්‍යාව. පස්සේ මට තව එකක් තේරුණා අවුරුදු 19. ඇයි මම පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ කියලා පහකට මෛත්‍රී කරන්නේ? භූතයෝ අයකින් ඇදිලා තිබුණොත් යම් කිසි ග්‍රහයක් ඒකේ සත්තු භූතයෝ 6කින් නිර්මාණය වෙලා තිබුණොත් කට්ටිය එක් අපිට ගන්න දෙනුවක් නැහනේ. අපි පංචභූත හරි දිව්‍ය ලෝක පංචභූත නෙමෙයිනේ. වෙන භූත කොටාසන. එහෙනම් ඒවට ගියාම අපට දුක සැප ලැබෙන්න පුළුවන්නේ. එතන තියෙන කර්ම අපට ගැලපෙන්නේ නැති විදිහට ක්‍රියාත්මක කරන. හරි. එහෙනම් විශ්වයට මෛත්‍රී කරන්න ඕනේ. විශ්වයේ සෝපත් වේවා කියලා මං ඉදිරියේ මුළු විශ්වයම තියෙනවා. විශාල වශයෙන් ග්‍රහලෝක මණ්ඩල තියෙනවා. මන්දාකිනී ශීරපත නිකම් විසිරිලා තියෙනවා. ඒක දිහා S2 වාගෙන සමවැදිලා විශ්වයේ සෝපත් වේවා, මුළු විශ්වයම සෝපත් වේවා කියලා මෛත්‍රී කරන්න පටන් ගත්තාම තනිකම පාළුව දැනෙන්නේ නැතුව ගියා. මුළු විශ්වයේ අයිතිකාරයා මම කියලා මට දැනෙන්න පටන් ගත්තා. කොතන හිටියත් මං ගෙදර තමයි ඉන්නේ. ඒක තමයි මගේ ගේ සියලු සත්‍යෝ, මගේ ඥාති සියලු භෞතිකය මගේ අයිතිය යටතේ තියෙන්නේ. කාගේ ළඟ තිබුණා ඔක්කොම පංචභූත ළඟ තමයි තියෙන්නේ. ඔක්කොම මගේ ළඟ තමයි තියෙන්නේ. ඒ විදිහට තෘප්තියක් ලැබුණා. ඒ නිසා මගේ නමින් මොකවත් ලියා ගන්න, එකතු කරගන්න, වසඟේ තියාගන්න ඉතුරුෙම නැහැ.
ඔක්කොම අනුන්ගේ ළඟ තියෙන්නේ. හැබැයි ඔක්කොම මගේ වගේ මට දැනෙන්න පටන් ගත්තා. ඒ නිසා කිසිම දෙයක් සීමා කරවලා අයිති කරලා රඳව ගන්න ඉතුනේ නැහැ. විශ්වයේ සුවපත් වේවා කියලා මෛත්‍රී කරපුවාන් පස්සේ ඒකත් කාලයක් කරගෙන යනකොට අවුරුදු 21 දී මට තේරුණා නෑ මෙතනින් එයාටත් මේකේ මෛත්‍රිය සංගවිච්ච දේවල් තියෙනවා. ඒ කාලේ මට තරංග ආසේ යන්න පුළුවන්. ගියා තරංග ආසේ. ගිහිල්ලා මොන ක්ලෝරෝසෝම් එකේද මෛත්‍රිය තියෙන්නේ මොන ලේයර් එකේද තියෙන්නේ කියලා දැන් ආන්න එපා. ඒක ෆිසික්ස් වල ගොඩාක් ගැඹුරු විෂයක් ඒක. අස්සට ගිහිල්ලා බැලුවා මොකද්ද මාර වැඩේ තව එකක් තිබිලා. කාගේ හරි ළඟ විශේෂ ගුණයක් දැක්කාම ඒ ගුණය මෙනෙහි කරලා ඒකට මෛත්‍රී වඩනවා. මම හොයාගත්ත ක්‍රම පාරමී මෛත්‍රී භාවනාව. හැම පාරමිතාවකටම සිත පීඨවලා ඒ පාරමිතාවට මෛත්‍රිය වඩනවා. ඒ පාරමිතාව බවට මමපත් වෙනවා. ඒ පාරමිතාව මම බවටපත් වෙනවා. ඒ ගුණය පැය 24න් මගේ ගුණයක් බවට පත් වෙනවා. ඒ ගුණයත් එක්ක වාසය කිරීමේ හැකියාව, ඒ ගුණයත් එක්ක ලෝක සත්‍යත් එක්ක ගනුදෙනු කිරීමේ හැකියාව මට ලැබෙනවා. ඒ විදියට අවුරුදු 26 වෙනකොට මොන ධර්ම 500 ගාණක් මගේ අයිතිය යටතට ඇවිල්ලා. මොනවද ඥාන තියෙන්නේ, මොනවද සැඟවිලා තියෙන්නේ, මොනවද මේ විශ්වයේ නාම රූප වල අභ්‍යන්තරේ පවතින්නේ ඔක්කොම ඔයලා ඒක බවටපත් වෙලා ඒක මම බවටපත් වෙලා දෙක එකක් බවටපත් වෙනවා. ඒ නිසා තමයි ලෝකේ මොන ප්‍රශ්නයක් වුවත් උත්තරේ තියෙන්නේ. මුළු විශ්වයටම මෛත්‍රී කරලා තිනවා. ප්‍රශ්නයක් ඇහුවොත් විශ්වයේ කොතන හරි තැනක ඒකට උත්තරේ තියෙන තප්පර පහෙන් ඒක ලින්ක් වෙනවා. උත්තරේ එනවා. ගලාගෙන එනවා. නවත්තන්න බෑ. මෛත්‍රී භාවනාවෙන් තමයි මම මගේ ජීවිතේ නිදහස් කළේ. පංචභූත අවබෝධ කළේ, විශ්වය අවබෝධ කළේ, පාරමී සම්පූර්ණ කළේ. කවදාරි මම මේ විශ්වයේ නිදහස් වෙන්නේ ඒ මෛත්‍රිය කරනකොටගෙන තමයි. ඒවා කතා කරනකොට මගේ ඥානවලින් ඒවා අවදි වෙනවා. මගේ සැබෑ චරිතය එළියට එන්න හදනවා. විශ්වය ගොඩාක් අපිරිසිදු වෙලා සම්බුද්ධ ශාසනයේ ගොඩාක් භික්ෂුන් වහන්සේලා දුස්සීල වෙලා මිනිස්සු ගොඩාක් පුදුජන වෙලා මගේ සැබෑරුව මම පෙන්වන්නේ නැහැ කියලා මම පොරොන්දුවක් දීලා තියෙනවා. ඒ නිසා මෛත්‍රිය දියල්ල වගේ ගලනවා. නමුත් කිසිම මෛත්‍රියක් නැහැ වාගේ එහෙම සංවේදී වෙන්නේ නැහැ වාගේ මම ජීවත් වෙන්නේ. වෙස්සලාගෙන ජීවත් වෙන්න අවශ්‍යතාවයක් ඇති වුණා. මගේ ඇත්ත ස්වභාවය මේක නෙමෙයි. ඇත්ත ස්වභාවයට සමවැදිලා මං අසෝලා කතා කරන්නේ මේ ගල දෙකට පැලෙන්න කිව්වොත් ගල දෙකට පැලෙනවා. මට ඒ විශ්වාසය තියෙනවා. උතුරන තාච්චියට තෙල් තාච්චියට අත දැම්මොත් මට පිච්චෙන්නේ නැහැ කියලා මට විශ්වාසය තියෙනවා. ඇයි? ඒ තේජෝ ධාතුවට මං එච්චර සෙනෙහ බරයි. ඒ තේජෝ ධාතුව මගේ අම්මා කියලා මං හිතන්නේ. මට රිදවන්නේ මම අත දාලා ගන්නවා බඩේකම කරලා මට මොකොත් වෙන්නේ නැහැ. මිනිස්සු උඩ ගියා. කොහොමද මේක ගත්තේ? උතුරන ගොජ ගාලා. මට විශ්වාසයි. ඒ තේජෝ ධාතුව මට මොකුත් කරන්නේ මං ඒ තේජෝ ධාතුවට ඒ තරම් සෙනෙහ බරයි. පඨවි ධාතුව මට කවදාකවත් කරදර කරන්නේ වතුර ඇතුළට බෑලා මං වතුර ඇතුළේ ගලේ වාඩි වෙලා ඉන්නවා. මගේ උස්ම හිර වෙන්නේ. ආපෝ ධාතුව මගේ ප්‍රාණයට අත තියන්නේ. ඒ තරම් ඒ ආපෝ ධාතුව මට සෙනෙහ බරයි. පංච භූත වලට මෛත්‍රී කිරීමේ ප්‍රතිඵලය ඒක. ප්‍රශ්නෙට උත්තරේ හම්බුණාද ෆාන්සිට? කෙනෙක් මෛත්‍රී භාවනාව වඩනකොට සෝපත් වේවා කියනකොට එයා මනසින් හිතන කෙනාට තමයි මෛත්‍රී ලැබෙන්නේ. එයා දකින දිශාවට තමයි මෛත්‍රී ලැබෙන්නේ. එයා තීරණය කරන සත්‍යයට තමයි මෛත්‍රී ලැබෙන්නේ. මම වාඩි වෙලා ඇස්වාලා සුවපත් වේවා කියනකොට මට දැනෙනවා මගේ තරංගයේ චිත්ත වීතිය අකනිටා බම්බලෝ වෙනකන් යනවා ගලාගෙන. ඔබ දැනෙනවා. දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක වල ඔක්කොම කට්ටිය දැනගන්නවා මේ අසෝලා මෛත්‍රී කරන්න පටන් ගන්න. එයාගේ තරංගය අපිට දැනෙනවා කියලා මුළු විශ්වයටම මේක ගලනවා. ඒක අදවතටම දැනෙනවා. ඒක ලිමිට්ලස්, ඒක සීමාවක් නැතුව ගලනවා කියලා.
පංචභූතවලට සසරේ ගොඩාක් මෛත්‍රී කරලා, විශ්වයට ගොඩාක් මෛත්‍රී කරලා, පඨවි ආපෝ තේජෝ වලට මෛත්‍රී කරපු නිසා අහස බලලා වැස්ස ඕනේ කිව්වොත් වැස්ස ඒ වෙලෙම එයි. එහෙම ඇවිල්ලා තියෙනවා. එහෙම ඇවිල්ලා තියෙනවා. කවදාකවත් වනගත වෙලා සත්තුන්ගේ මට කරදර වෙලාම නැහැ. ජීවිත අවදානමක් ඇති වෙලාම නැහැ. පඨවි ධාතුවෙන් ඒ ආරක්ෂාව ලැබිලා තියෙනවා. මගේ උවමනාවට මම දවස් 7-8ක් නිරාරව ඉඳලා තියෙනවා. කැම බීම මොකවත් නැතුව ඉඳලා තියෙනවා. අට සමාපatti. හැබැයි කවදාකවත් මම බඩගින්නේ ඉඳලා බඩගින්න අත්දැකීම ලැබලා නැහැ. පඨවි ධාතුව කවදාකවත් මට ආහාර නොවී ඉඳලා නැහැ. මොනවාරි ආහාරයක් වෙලා තියෙනවා. නැත්තම් ගහේ ගෙඩියක් ඒ මොහොත දැකලා කල්ැතුව පැයිලා කල්ැතුව ඉදිලා ඒ අවශ්‍ය මොහොතේ බඩගින්නක් වගේ දැනෙනවා කියලා රාදිය බලනකොටම ගෙඩියක් වැටෙනවා. ඒක නිකන් මං වෙනුවෙන් තියාගෙන හිටියා වගේ ඉල්ලනකොට දෙන්න තියාගෙන හිටියා වගේ. ඒ මම විස්මයටපත් වෙච්ච අවස්ථා තියෙනවා. පින්ඩපාතේ යන්න කියලා මම මීටර 200ක් විතර යනකොට අඹ වැටිලා තියෙනවා. කැලෑවනේ. අයිතිකාරයෝ කවුරුත් නැහැ. ඒවා පාංශ කරලා ඉතින් ගෙඩි දෙකක් විතර අවුලගෙන ආපහු ඇවිල්ලා තියෙනවා. පින්ඩපාතේ ගිහිල්ලා නැහැ මම. කෑම මග ලෑස්ති. පංචභූත වලට අපි මෛත්‍රී කරන්නේ නැති නිසා මේ හැම දුකටම හේතුව පංචභූත. කැක්කුම් වේදනා හැම එකටම හේතුව පංචභූත. සමහර විට අහේතු හේතුවක් නැහැ. එහෙනම් ඇයි රිදෙන්නේ? ඇයි වේදනාව? ඇයි මෙච්චරගේ ප්‍රශ්න කැක්කුම රිදෙන්නේ? වේදනානුපස්සනාව දුක්ඛ සත්‍ය චතුරාර්ය හොඳට කියන්න නම් අවබෝධයෙන් කියන්න බෑ. වේදනාව ප්‍රත්‍යක්ෂ වෙන්න ඕනේ. වේදනාවේ රසයට හොඳට දැනিলা තියෙන්න ඕනේ. වේදනාව හොඳට ස්පර්ශ කරලා තියෙනවා. එතකොට තමයි කංගෙන් එන්නේ ඒක. දුක ගැන කියනකොට මිනිස්සු හඬනවා. කාක්කේ වදාගෙන හඬනවා මිනිස්සු. ඇයි? ඒක නිකන් මිනිස්සුන්ට නිකන් දැනෙනවා අදවතට. මේක නම් හොඳටම විඳලාමයි කියන්නේ. මේක කාලමයි කියන්නේ. මේක කාපු කෙනෙකුටමයි මේක කියන්න පුළුවන්. දැනගෙන කියන්න බෑ. මේක කාලමයි කියන්නේ. රස දැනගෙනමයි කියන්නේ. ඒක අර ඇතුලෙන් එනවා. ඒ නිසා විශ්වය අපට පංචභූත වලින් වේදනාව හදලා ඒක ස්පර්ශ කරන්න දෙනවා. දක්ෂ නිසා ඒක මැඩලන්නේ නැහැ. ඒක ආස්වාද කරනවා. තව රිදෙන්න. හොඳට රිදෙන්න. තව ආස්වාද කරනවා. ආස්වාද කළ වේදනානුපස්සනාව හොඳට ස්පර්ශ කළ රස බලලා ප්‍රත්‍යක්ෂ අවබෝධයකින් ගත්තාම දුකට හේතුව දුක නැතිවීම නැති කරන මාර්ගය බුදුරජාණන් වහන්සේ නැවත ජීවමානව නැකිట్లా කිව්වා වගේ මිනිසුන්ට දැනෙනවා. ඒ ජේතවනාරාමයේ අයිච් එක නැවත ඒ විදිහටම ඇයෙනවා කියලා මිනිසුන්ට දැනෙනවා. ඇයි ඒක? අද්දවතට දැනෙනවා ඒක. විශ්ව ධර්මතාවයවා. ධම්මානුපස්සනා, කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා අනාගතේ ලෝකයට දේශනා කරන පිණිස ඒම ප්‍රත්‍යක්ෂ අවබෝධය මතු කරන්න ආස්වාද කරන අවස්ථා තියෙනවා. එහෙම නැත්නම් කර්ම නිසා පංචභූත වලින් දුක දැනෙන අවස්ථා තියෙනවා. රෝගාතුර වෙලා, උත්පල වෙලා දුක් විඳින අවස්ථා තියෙනවා. එහෙනම් පංචභූත වලට මෛත්‍රී කළාම ඒගොල්ලෝ අපට අනුකම්පා කළා. ඉරගෙදර හොඳට හිටියාම සමා කාලේ වැඩි වෙලා අවුරුදු 7යි. නමුත් 3න් ඇවිල්ලා සමා කාලේ වැඩි වෙලා හොඳට ඉඳලා යාපත් විදිහට ඉඳලා යාපත් කල් ක්‍රියාව හේතුව නිසා නිදාස් දිනේ යව නිදාස් කළා. ඒ විදිහට කර්ම තියෙනවා තව අවුරුදු 20ක් විතර ගෙවන්න. අවුරුද්දෙන් දෙකකින් නිදාස් වෙලා. පටවිය කියන නෑ යාපත් කල් ක්‍රියාවෙන් ඉන්නේ අපිට හරියට මෛත්‍රී කරනවා. පටවි ධාතුවට පුදුමාකාර සෙනෙහසක්. කෙල ගහන්නේ, කැසිකිලි කරන්නේ, ගස් වලට ගල් ගහන්නේ, අතු කඩන්නේ, කොළ කඩන්නේ කිසිම පටවි ධාතුවකට කිසිම
එයාට මේ දුක දෙන්න බෑ. එයාගේ පටවි තියෙන දුක වහම අයින් කරන්න කියලා. නිකම් ඔක්කොම හොඳ වෙලා. පටවි ධාතුව අපි බලා ගන්න අපේ අම්මා වගේ අපට දැනෙන්නේ. ගල් තලාවේ සැතපුණාම ගෙදර ඉන්නවා වාගේ. තමන් හරිම සුරක්ෂිතයි. ආරක්ෂිතයි. තමන්ට මොකවත් වෙන්නේ නැහැ කියන පුදුමාකාර විශ්වාසයක් තමන්ට දැනෙනවා. පංචභූත වලට මෛත්‍රී කළාම. ගෝනුසයි උරංගයයි ණයයි පොළංගයි අපි කන්ද පිරිත කියන සත්තු ඔක්කොම පංචභූතනේ. එක සතෙක්වත් අපිට නෂ්ට කරන්නේ නැහැ. ඒ කන්ද පිරිත තියෙන සියලුම සත්තුන්ට මෛත්‍රී කරන්නනේ කියන්නේ. ඒ සත්තුන්ට මෛත්‍රී කරාම ඒ සත්තුන්ට අපිට කරදර කරන්න දෙන්නේ නැහැ. විශ්වයටම මෛත්‍රී කෙරුවොත් මොන තලයකින් ඉපදුනත් ඒ තලෙන් අපට දුක ලැබෙන්න බෑනේ. ඇයි අපි උතුරු දිශාව, උතුරු අනු දිශාව, දකුණු දිශාව, දකුණු අනු දිශාව කියලා මේ පොඩි දිශාවල් ටික බල ඉන්නේ. රටවටේ කර ඉන්නේ අයි මෛත්‍රිය. විශ්වයටම කරන්නකෝ. දිව්‍ය ලෝක, බ්‍රහ්ම ලෝක මොන ලෝකෙට ගියා. එතන අපේ මෛත්‍රියේ තරංග තියෙනවනේ. ඒකට අදාළ විතර දුක තුනී වෙනවනේ. අකුසලයේ යටපත් වෙනවනේ. දරා ගැනීම හැකියාව ලැබෙනවනේ. දුක ලැබුණත් ඒ දුක තුළ ඒ චතුරාර්ය අවබෝධ කරගන්න පුළුවන් මානසිකත්වය නිර්මාණය වෙනවනේ. මේ ටික තේරුම් ගන්න නැත්තේ. විශ්වය රජ කරන්න පුළුවන් ධර්මතාවයක් මෛත්‍රිය. විශ්වය පාලනය කරන්න පුළුවන් ධර්මතාවයක් මෛත්‍රිය. මුළු විශ්වයම අවබෝධ කරන්න ප්‍රත්‍යක්ෂ කරන්න පුළුවන් ධර්මතාවයක් මෛත්‍රිය.